పశు వైద్య సహా పశు సంపత్ వూర్తికి ఇంగే జాతిక సమలువ పిటకొట్టేది ఈయే పెవెత్తున ఏ జాతిక జనబలవేగే నాయక పార్లమెంటు మంత్రి అనురు కుమార దిశానాయకగే మూలికత్వేనుయి ජනතාවගේ ජනවරමකින් නොවුනාට පාර්ලිමේන්තු 134කින් තෝරා පත් කරගත් ජනාධිපතිවරේ ඔහු මොකද කරන්න හදන්නේ? ඉතාමත් කැතපන්නේ බල කුමන්ත්‍රණයක මේ වෙලාවේ දී තිනු. මත තබා ගන්න. අපේ රට ඇතිතරම් මේ කැතපන්නේ බල කුමන්ත්‍රණයේ ගොදුරු වටපත් වෙලා විශාල ලේ ගංගාවක් මේ රටේ ගලාගෙන ඉන්නවා. ඒකෙන් අධ්‍යක්ීම් ලැබපු මිනිස්සු හැටියට එවැනි කැතපන්නේ බල කුමන්ත්‍රණයට අපි කිසිත් මිඩ ලබා නොදිය යුතුයි. ඒ නිසා ඔහු ව්‍යවස්ථාව හරහා ඔහුගේ පාර්ලිමේන්තුව හරහා බලහත්කාරයෙන් බලේ රැඳීමේ සදාදරණ මේ සියලු ප්‍රයත්නයන් පරාජයට පත් කරන බවට අපි ඔබ ඉදිරිපිට සාධක අනිවාර්යෙන් පරාද කරනවා. ඊළඟ ඔහු පෞගේද පාර්ලිමේන්තු ආමන්ත්‍රණය කරලා කිව්වා මේ ආර්ථික අර්බුදයට විසඳුම් තියන්නේ ආර්ථික විසඳුම් මිසක්ක දේශපාලන විසඳුම් නෙවෙයි කියලා. ඒක ඒකේ තියෙන එක හරයක්. කියන්නේ මැතිවරණයේදී තෝරාගන්නේ මොකද්ද සාමාන්‍යයෙන් ගත්තොත් දේශපාලන විසඳුම. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education. ඒකෙන් ඉඟියක් දෙනවා නෑ මේකට මේ ආර්ථිකම විසඳුම් තිබෙන්නේ මේකට දේශපාලන විසඳුම් නෙවෙයි තියෙන්නේ කියලා. අපි දේශපාලන ව්‍යාපාරයකට විශ්වාස කරන්නේ. අපේ රටේ මේ අර්බුදයේ විසඳුම ආරම්භ කළ හැකි වන්නේ දේශපාලන විසඳුම ආරම්භ කිරීමෙන් විතරයි. ඕනෑම රාජ්‍යයක් ගොඩනැගීම සඳහා ඒ ජනතාවගෙන් ජනවරමත් සහිත පාලනයක් අවශ්‍යයි. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.